අයිබෝන් ඔමක තුලයි Geek ස්කූල් YouTube channel එක ගැන SQL lesson series එකේ 10 වෙනි වීඩියෝ එකත් එක්ක. අද අපි කතා කරනවා select කියන keyword එක ගැන. ඉතින් select තාමම තේරෙනවා මේක දෙයක් යම්කිසි දෙයක් තෝරන්න පාවිච්චි කරන දෙයක්. එහෙම නැත්නම් යම්කිසි දෙයක් අරගන්න පාවිච්චි කරන දෙයක්. select කරලා අරගන්නවා කියලා අපි කියන්නේ. ඉතින් select කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් දැනටවත් අපි ලියලා තියෙන table එක හදලා තියෙන table එකක තියෙන යම්කිසි data ටිකක් අරගන්න. හරි අපි දන්නවා මේ users කියලා table එකක් හදලා තියෙන්නේ. අපි වැඩි කතාවක් නැතුව users කියන table එක පෙන්නමු. මේකට අපි use කරන්නේ select. ඒ වගේ මට මෙතනදී table එක සම්පූර්ණයෙන් පෙන්වන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් මේ asterisk එහෙම නැත්නම් තරුව කියන එක use කරනවා. all කියන එක අදහස් කරන්න. එතකොට select all from කොහෙන්ද මුලින්ම අපි කරන්න ඕනේ දේ ඇත්තට මම එළින නිසා මම use slgs කියලා මුලින්ම දෙන්න database එක ඇතුළට යන්න ඕන නිසා ඊට පස්සේ select all from users මෙච්චරයි. මම මේ query එක execute කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහින්. දැන් මම මේක ලිව්වට පස්සේ මේක පල්ලෙහින් මට මෙතනදී result එක පෙන්නනවා. මම table එක ගිහලා view කරේ නෑ. මම කෙලිම SQL එකම type කරලා පල්ලෙහා අපිට බලා ගන්න බැරි result එක. ඔයාලට පේනදී මුළු table එක මෙතන පෙන්නනවා. හරිය table එක view කරා වගේ. මම මෙතන all නැතුව select first name from users කියලා දෙනවා. මේක run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් first name එක විතරක් මට පෙන්නනවා. මං කියනවා නෑ මට ඕනේ select first name last name from users. මම මේ විදිහට කිව්වොත් මම දාපු comment columns දෙකම මේ විදිහට මට පෙන්නනවා. මේ select කියන එක පාවිච්චි කරලා අපිට මේ වගේ වැඩ ටිකක් කරන්න පුළුවන්. ඉතින් ඊළඟ lesson එකේදී අපි කතා කරනවා මේකට condition එකක් add කරන්නේ කොහොමද? අපි යම් කිසි දේවල් conditions එක්ක පෙන්වන්නේ කොහොමද කියලා. නමුත් select කියන එකේ ලොකු දේවල් ටිකක් නෑ. select අපිට මොකක්ද ඕනේ? එක්ක අපිට පුළුවන් මේක all කියලා specify කරන්න හැමදේම බලා ගන්න ඕන. ඒ වගේම කොහෙන්ද? from මොකද table එක users කියලා දාන්න විතර තියෙන්නේ. යනු අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම table එකම මෙහෙම view කරගන්න. ඉතින් අපි ඊළඟ lesson එකේ කතා කරනවා where කියන එක ගැන. මේකත් එක්ක අපිට පුළුවන් යම් කිසි conditions හදලා මේ දේවල් filter කරගන්න.